කණ්ණාඩියෙන් එයාගේ ෆයිනල් ලුක් එක දැකලා එයාගේ සතුට දැක්කා නේද? මේ දවස්වල ගොඩාක් ප්‍රසිද්ධ, ඒ වගේම ගොඩාක් අයගේ හදවත දිනාගත්ත, ඒ විතරක් නෙමෙයි අපේ දුවලා පුතාලගේ මනස ලස්සනට හදන, ඒ වගේම ජීවිතේට ලස්සන පාඩම් කියා දෙන, ඒ විතරක් නෙමෙයි ලස්සනට ජියෝග්‍රැෆි පාඩම් ටික කියා දෙන අපේ ආදරණීය ගුරුතුමිය තමයි රුවන්මාලි ජයවික්‍රම. ඉතින් එයා තමයි අද අපේ සැලොන් එකට ඇවිල්ලා මේ ලස්සනටම හැඩ වුණේ. ඉතින් ඒ විතරක් නෙමෙයි එයා මගේ ඩේලි කස්ටමර් කෙනෙක්. ඉතින් එයාගේ ස්කින් කෙයාර් දේවල්, ඒත් එක්කම එයා ලස්සන වෙන දේවල් ගොඩක් වෙලාවට රිලැක්ස් වෙන්න වුණත් එන්නේ අපේ සැලොන් එකට තමයි. ඉතින් එයාත් එක්ක වැඩ කරන එක මට හරිම සතුටක්. ඒ වගේම එයාට තියෙන හරිම ලස්සන හදවතක්. ඒ විතරක් නෙමෙයි ලස්සන කොණ්ඩයක්. එයා හරිම ලස්සනයි. ඉතින් එයාව හැඩ ගන්වන්න මේ කරේ මුතුහර වැඩසටහනට රූපවාහිනියේ තිබුණු වැඩසටහනට ඩ්‍රෙසින් එක කරගන්න තමයි අපිව තෝරගෙන තිබ්බේ. ඉතින් එයාට ගොඩාක් thanks මගේ ළඟට ඇවිල්ලා මේ ඩ්‍රෙසින් එක කරගත්තට. එයත් එක්ක ගෙවන කාලය ඉතින් මට හරිම සතුටුයි ඇත්තටම. ඒ විතරක් නෙමෙයි මේ මුහුණ වගේම එයාගේ හදවතත් හරිම ලස්සන, හරිම නිහතමානී අවංක කෙනෙක්. ඉතින් එයාට ගොඩාක් ස්තුතියි රුවන්මාලි මගේ සැලොන් එකට ආවට. ඉතින් මේ වගේ ලස්සනට හැඩ වෙන්න ඕන නම් කඩවත තියෙන බියුටි ඩිපාර්ට්මන්ට් LK salon එකට එන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ සමට සුදුසු නිවැරදි නිෂ්පාදන වගේම ගොඩක් ඔතෙන්ටික් නිෂ්පාදන තමයි අපි පාවිච්චි කරන්නේ. ඒ විතරක් නෙමෙයි හයි එන්ඩ් ප්‍රොඩක්ට්ස් යූස් කරලා තමයි අපි ගොඩාක් වෙලාවට මේකප් එක ඔයගොල්ලන්ට කරන්නේ. ගොඩක් වෙලා තියාගන්න පුළුවන් ඕනම ක්ලයිමේට් එකකට සුදුසු විදිහට තමයි මේකප් එක කරන්නේ. ඉතින් මේ තමයි එයාගේ ෆයිනල් ලුක් එක. ඉතින් එයා ගොඩාක් සතුටු වුණා එයාගේ මේකප් එක දැකලා. ඒ විතරක් නෙමෙයි හරිම ගැමි ලස්සනක් එයාට තියෙන්නේ. ඉතින් මටත් සතුටුයි එයත් එක්ක වැඩ කරන එක. ඉතින් thanks හැමෝටම එන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම මේ දවස්වල උත්සව සමය ඔයගොල්ලන්ට පාටිස් එහෙම ඇතිනේ. ඉතින් අපෙන් හැඩ වෙන්න කලින්ම අපොයින්ට්මන්ට් එකක් දාන්න. ඉතින් තිරේ දිස්වන WhatsApp අංකයට මැසේජ් කරොත් එහෙම ඔයාට අපොයින්ට්මන්ට් එකක් දාන්න පුළුවන්.